ආ මුදලාලි සහතික ඇත්ත. මුදලාලි මුදලාලි අපිට දාන්නකෝ ප්ලේන් දෙකක්. ආ මුදලාලි මේ අපේ ගම් නම් ජීවිතේට දියුණු කරන්න හම්බෙන්නේ නෑ. ඒ මොකා උඹ එහෙම කියන්නේ? නැති ගමක් දියුණු කරනවා නම් සමිති සමාගම් ටික හරියට තියෙන්න එපා. ඈ ඉතින් ඒව නැතුව කොහොමද ගමක් දියුණු කරන්නේ? අනිත් එක දැන් මේ සමිති සමාගම් වල නිලධාරීන්ට ගමේ ඉන්න හොරු ටික ඔක්කොම එකතු වෙලා එතනට ගිහපුවාම ගමක් දියුණු කරන්න බෑ කීයටවත්. ඒක නම් හැබෑව ඈ. හැබැයි ඉතින් දෙයියනේ කියලා උන්ගේ පවුල් ටික නම් හොඳට දියුණු වෙනවා හොඳට. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත මූට තේරෙනවා. අනිත් උන්ට තේරෙන්නේ නෑ ඕක. උඹ දැන් ඔය කාට වඩින්නද කියන්නේ? කාටවත් වදින්න නෙමෙයි මුදලාලි. මං මේ කතා කරන්නේ පොදුවේ. සහතික ඇත්ත. මේ ගමට වෙලා තියෙන දේ ගැන. සහතික ඇත්ත. ගමේ සමිති වලින් කරන්නේ සහතික ඇත්ත. මිනිස්සුන්ගේ සල්ලි ටික හූරා කන එක. සහතික ඇත්ත. අනික මුදලාලි සහතික ඇත්ත. ගමේ ඉන්නේ සහතික ඇත්ත. අහිංසක දුප්පත් සහතික ඇත්ත. මිනිස්සු ටික. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත. මොකද්ද ඔය කරන්නේ? ඇයි යමු ඒ එළියට යන්න කියලා. මුදලාලි පොඩ්ඩක් ඉන්න ටක් ගාලා එනවා ඈ. යමු නූරුවා.